මෝර්නිං ඔයාලා ඔක්කොටම. මං ඔයගොල්ලන්ට අද ආයුෂ් ලැබ් එකේ ප්‍රොඩක්ට් ගැන චුට්ටක් කියන්න තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. මම යූස් කරනවා ආයුෂ් ලැබ් එකේ ප්‍රොඩක්ට්ස් මේ දවස්වල. ඒවා මම යූස් කරලා ඒවා ප්‍රතිඵල තියෙන නිසයි ඔයාලට මේවා පොඩ්ඩක් හඳුන්වලා දෙන්න බැලුවේ. මේ මං යූස් කරන ආයුෂ් ලැබ් එකේ ගෝල්ඩ් ෆේස් වොෂ් එක. මේක ඇත්තටම මම උදේටයි හවසටයි විතරයි යූස් කරන්නේ. හැම වෙලේම යූස් කරන්නෙත් නැහැ. මේක හමට මේක කහ ටර්මරික් එකක්. ටර්මරික් ෆේස් වොෂ් එකක්. මේක හමට කිසිදු අහිතකර, ඒ කියන්නේ සාමාන්‍යයෙන් කහ මූණට ගෑවම දැවිල්ලක් වෙනවා. මේකේ එහෙම දැවිල්ලක් මුකුත් නැහැ. හරි කූල් මූණට වැටුනම. ඔයාලට පුළුවන් ඕන නම් මේවා ඕඩර්ස් කරගන්න. මාව කන්ටැක්ට් කරගෙන මට මැසේජ් එකක් දාන්න ඔයගොල්ලන්ට ඕන නම්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ එහෙම ලොකු ප්‍රයිස් එකක් වෙන්නේ නෑ. 1850යි වෙන්නේ මේකේ ප්‍රයිස් එක. මේක ආයුෂ් ලැබ් එකෙන් එන ප්‍රොඩක්ට් එකක්. ආයුෂ් කම්පැනි එකෙන් ආයුෂ් ලැබ් එකෙන් ගහන්නේ මේ ප්‍රොඩක්ට් එක. ඒ වගේම මං පාවිච්චි කරනවා ආයුෂ් ලැබ් ටර්මරික් කැප්සියුල් එක. ඒකේ තනිකරම තියෙන්නේ අමු කහ විතරයි. මේ වගේ එකක බොටල් එකක එන්නේ ඒක. ඉන්න ඔයගොල්ලන්ට මං ඕපන් කරලා පෙන්නන්නම්. ඒකේ තනිකරම තියෙන්නේ කහ කැප්සියුල්. ඒ කියන්නේ ඒක ඇතුලේ තියෙන්නේ තනිකරම කහ. මේ කහ කරල් විතරයි. ඒකේ අපේ බිව්වම තනිකර මේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. තනිකරම කහ. කහ කරල් විතරයි තියෙන්නේ. වෙන මොකුත් නැහැ. ඒ කියන්නේ තනිකරම 100%ක්ම කහ. මේකෙත් අන්තර්ගත වෙලා තියෙනවා මිලිග්‍රෑම් 250. මේක කරලක කහ මිලිග්‍රෑම් 250ක් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන නම් මට ඕඩර් එකක් දාන්න. තව මගේ ළඟ ප්‍රොඩක්ට්ස් වගයක් තියෙනවා ඇඟ බහින්න, ඒ කියන්නේ බර අඩු කරගන්න. ඒ කියන්නේ ගොඩක් අයට තියෙන මේ දවස්වල කොලෙස්ටරෝල් බඩ අඩු කරගන්න එහෙම. ඒකට තියෙනවා තව කොණ්ඩේ යන අයට කොණ්ඩේ ඒ කියන්නේ හිස් ඔරි වලට තෙල් එකක් තියෙනවා ආයුෂ් ලැබ් එකේ. විස්තර දැනගන්න ඕන නම් මට මැසේජ් එකක් දාන්න. හරි, සරණයි.